ධනංජය අනුකම්පා විරහිත පිතිකරණ විනාශයක් පෙන්නුම් කළාද කලුතර තිස්ස ජාතික පාසල තුළ ප්‍රබල පිතිකරණ ඉනිම රාශියක් ආරම්භයේ සිටම. හරි, ධනංජය හරි අපූර්ව තීරණයක් ගන්නවා. මට මේ කප් එක දෙන ගැන සාමාන්‍ය දෙයක්, කප් එක දෙන තැන් අපි ඕනෑ තරම් ධනංජය මට කිව්වේ ඒක කාරණා මේ කප් එක ඔහුට ලබා දිය යුතුයි. ඒත් එක්කම මා ඔහුගෙන් නැවත වතාවක් තදින් ඇහුවා කප් එක නේද කියලා. ඔහු කිව්වා නෑ මේ දෙකම වුණත් කියලා. ඔහු මේ ශූර මේ කුසලානය ඔහුට ලබා, මොකද ඔහුගේ අතේ තිබෙන මේ මුදල් පසුම්බියේ රුපියල් 15,000ක් තිබෙනවා. ධනංජයට මුදල් නෙවෙයි වැදගත්. ධනංජය හම්බ කරලා තිබෙන ඕන තරම් මිනිස්සුන් පසුගිය දිනවල කදිමට අපි දැක්කා. ධනංජය දහස් ගණනින් මිනිසුන් හම්බ කරපු කෙනෙක් බව අපි පැහැදිලිව දුටුවා. ඒ ජනිත බවක් ඔහු ඔප්පු කරනවා. යසින්තක කල්දේරා ඔබට ලබා දෙනවා ඔහු. ඔහුට මේ රුපියල් 15,000 මුදල් කියන වචනය පමණක් වගේ ඔහු කිව්වා. මේ මුදල් හෝ මේ කුසලාන ඔහුට වැඩක් නෑ. ඔබගේ තියෙන මිත්‍රත්වය ඔහුට ඊට වඩා වටින වග. මේ තමයි ධනංජය දක්ෂිණ ලංකාවේ උපදලා අපූර්ව කෙනෙක් යාගේ තිබෙන මහත්මා ගතිය. ස්තුතියි ධනංජය. ඔබට සුබ පතනවා. යසින්තක කල්දේරා සුබ පැතුම් ඔබට. ධනංජය ඔබට පිරිනමන්නට තීරණය කරා. කුසලානය පමණක් නොවේ මූල්‍යමය වටිනාකම රුපියල් 15,000ක් යසින්තක කල්දේරා. ස්තුතියි.